දිදුලන ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් ෆේස් ජෙල් එකක් හදාගන්න තමයි අද මම කියලා දෙන්නේ. මේ සඳහා අද අපි භාවිතා කරන්නේ හන ඇට. හන ඇට කියන්නේ ඔමේගා 3 වගේම අත්‍යවශ්‍ය වන මේද අම්ල වලින් පරිපූර්ණ දෙයක්. ඉතින් සමට හොඳ තෙතමනයක් ලබා ගන්න, දීප්තිමත් බවක් ලබා ගන්න, පාලනය කරන්න වගේ ගොඩාක් වාසි තියෙන දෙයක් තමයි හන ඇට කියන්නේ. අපි දැන් බලමු මේ ෆේස් ජෙල් එක හදාගන්න විදිහ. මුලින්ම අපි හන ඇට මේස හැඳි දෙකක් ගෙන මේකට වතුර අඬු කෝප්ප දෙකක් එකතු කරගෙන මඳ ගින්නේ රත් කරගන්න ඕනේ. අපි මේක විනාඩි 5ක් 6ක් වගේ මඳ ගින්නේ රත් කරගන්නකොට මේකේ ජෙල් එකක් ලැබෙනවා. ඉතින් මේ ජෙල් එක ලැබුණාට පස්සේ ලිප ඕෆ් අපි මේක පෙරා ගන්න ඕනේ. ඔයාට පුළුවන් මෙතනදී පෙරණයක් භාවිතා කරන්න. එහෙම නැත්නම් සුදු රෙදි කෑල්ලකට මේක පෙරා ගන්න අවශ්‍ය වෙනවා. දැන් අපිට පුළුවන් මේ ජෙල් එක හොඳටම නිවෙන්න දෙන්න. නිවුණට පසුව මේකට විටමින් E කරල් දෙකක් එකතු කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් හොඳට පිරිසිදු කරගත්ත මූණේ රාත්‍රී කාලේදී මූණේ ආලේප කරගෙන විනාඩි 30ක් වගේ මූණේ තියෙන්නට ඇරලා සෝදා ඉවත් කරන්න. දීප්තිමත් ලස්සන ග්ලාස් ස්කින් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන් ෆේස් ජෙල් එකක් තමයි හන ඇට ෆේස් ජෙල් එක කියලා කියන්නේ..